ආයුබෝවන් මගේ යාළුවනේ. ඉතින් පුංචි පැල පැකේජ් එකක් අරගෙන ආවා. මේකේ තියෙන්නේ කාඩිනල් පැල දෙකක්, බ්ලැක් නයිට් පැල දෙකක්, ඒ වගේම ප්‍රින්සස් අමාලියා පැලයක්. ඉතින් මෙන්න මේ දෙක තමයි බ්ලැක් නයිට් පැල දෙක. මේ බ්ලැක් නයිට් පැල දෙක, මේ කාඩිනල් පැල දෙක. මේ පැල පොඩි වුණාට කට් කරගන්න පුළුවන් මට්ටමේ තියෙන්නේ. අඟල් 4ක් විතර වගේ උසයි. ඊට පස්සේ මේ ප්‍රින්සස් අමාලියා එක, ඒකත් ගොඩක් අඟල් 5ක් විතර උස කට් කරගන්න පුළුවන් හොඳ පැලයක්. ඉතින් මේ පැල පහම ඔයගොල්ලන්ට රුපියල් 2000ක මුදලකට දෙන්න පුළුවන්. ඉතින් පැල බෝ කරගන්න අවස්ථාවක් ඔයාට. නිරෝගී පැල හොඳින් මුල් ඇදුණු. ඉතින් ඔයාට මේ පැකේජ් එක ඕන නම් මට කෝල් එකක් දෙන්න. ඉතින් ගිහින් එන්නම් යාළුවනේ, සුබ දවසක්.